සුබ දවසක් කිව්වට අද ඊටාම ශෝකාකූල දවසක්. අද රතු කට්ට වැඩසටහන මේ ඔබට රැගෙන යන්නේ ලංකාවේ ප්‍රවීණ දක්ෂ ඒ වගේම කුංචි තිරේ පෙම්වතාගේ චරිතය නිරූපණය කරපු රාජිත රොඩ්රිගෝ අද දැන් සමගත දවසක්. මේ දැන් සමගත දවස නිසා අපේ සමග ඔහුගේ තීජ ලෙන්ගතු බැඳීම විතරක් නෙමෙයි ඔහුගේ මනුෂ්‍යත්වය ගැන කතා කරන ගොඩාක් කලාකරුවන් අද මේ ස්ථානට පැමිණලා තියෙනවා. රතු කට්ට ටීවී කියන නාලිකාව හැමතිස්සෙම තමුන්නාන්සලා ගෙන එන්නේ සමාජීය ආර්ථික ඒ වගේම සංස්කෘතික සහ දේශපාලනික විවිධාකාර විෂයන් වලින් වර්තමානයේ දැවෙන ප්‍රශ්න විතරක් නෙමෙයි තමන්ට ක්ෂණිකව දැනගන්න ඕන කවුරුත් කතා නොකරන පැති වලට තමයි රතු කට්ට ටීවී නාලිකාව මා ඔබ රැගෙන යන්නේ. එසේනම් ඉල්ලා සිටින අපගේ නාලිකාව සබ්ස්ක්‍රයිබ් කරලා අපට සහයෝගයක් ලබා දීලා මේ රතු කට්ට ටීවී නාලිකාව තවත් ඉදිරියට ගෙනියන්න. අපේ මේ ශෝකාකූල අවස්ථාවේ අපි දැන් බලමු අපගේ සහෘදයට අවසන් ගරු බුහුමන් දක්වන්න ඇවිල්ලා ඉන්න ශිල්පීන් සහ සහෘද කලාකරුවන් ගැන. ඔබ ප්‍රවීණ නිර්මාණකරුවෙක් නළුවෙක් ජාත්‍යන්තර සිනමාවට සම්බන්ධ නළුවෙක් හැටියට ඔබ මට කියන්නකෝ රෝහිත මාන්නගේ කියන ඔබතුමා ඔබට මේ රාජිතව දෙරුනේ කොහොමද? කොහොම මුල් අවදියේ? එතනම රාජිත මම දැක්කේ යසපාල නානක්කාර මහත්මයාගේ සුරනිමල චිත්‍රපටයේ. ඒ සුරනිමල චිත්‍රපටයේ මම ප්‍රධාන චරිතයකට පනපෙව්වා. ඒ කාලේ මම කොල්ලෝ 5 දෙනෙක්ගේ චරිත වර්ගයක් තිබුණා. එකක් කරා රජීව නානක්කාර, එකක් කරා රාජිත රොඩ්රිගෝ, තව එකක් කරා අපේ හිටපු වාසුදේව නානක්කාර මැතිතුමාගේ පුත්‍රයා සුරංජන්. මේ කට්ටිය ඉතින් මම දැක්කා. ඒ කාලේ තමයි දැක්කේ. ඊට පස්සේ කාලෙකදී ටෙලිඩ්‍රාමා වලදී මට ගොඩාක් සමීප වුණා මගේ මිත්‍රයා මේ අභාව ප්‍රාප්ත වෙලා ඉන්නේ රාජිත රොඩ්රිගෝ. මට පණිවිඩය ලැබුණේ පෙරේදා දහවල් 12 පහුවෙලා. මට හිතා ගන්නවත් බෑ මම ඇත්තටම සිනමාවට හිටපු මට පේන්නේ මේ අපේ රාජිත රොඩ්රිගෝව හින්දි සිනමාවේ හිටපු ධර්මේන්ද්‍ර වගේ හේමා මාලිනීගේ පුරුෂයා. ඉතින් අපිට ලොකු පාඩුවක්. ඇත්තටම යාළුවෙක් විදියටත් හිතවතෙක් විදියටත් ලොකු අඩුවක් මේ හිත. පළවෙනිම කියන්න ඕනේ රජිතගේ අභාවය ගැන ඉතාමත් ශෝක දිනයක් අද. මොකද මා එක්ක රංගපෑමට පෙර සිට ඔහු මගේ ඇසුරේ සිටිය කල්යාණ මිත්‍රයෙක්. අපි කාලයක් තිස්සේ එකටම හැමදාම හැම දවසෙම අපේ එකට එක්කව වෙලා අපි සුවදව කතා බහ කරනවා, නාට්‍යයන් ගැන කතා කරනවා. එහෙම හිටිය අවංක යාළුවෙක්. ඊට පස්සේ තමයි වුන් විවාහ වෙලා ඊට පස්සේ මේ කලාව ඇත්තැල්ලා උ රට ගිහිල්ලා වුරුදු ගානක් ඉඳලා ආයිත් ආවා. ආයිත් ඇවිල්ලා දැන් ආයි කලාවට පිවිසුණා. නමුත් ඔහුගේ ක්‍රියාකාරකම් ගැන කිව්වොත් කියන්න වචන නැහැ.
ඔවුන් යුද්ධය කාලයේ සිට ඔවුන් ආමියකට පවා ආමිකට අත්වාරු රෝධපුටු ඒවම පරිත්‍යාග කළා. ඒවා යාළුවොත් එක්ක කතා කරලා එක්කව කරගෙන ඒ වගේ පුදුම හදවතක් තියෙන යාළුවෙක් තමයි මේ රජිත රොඩ්රිගෝ කියන්නේ. ඔහුගේ අභාවය අපිට ඉතාමත් ශෝක කුලයි. රජිත පළවෙනියෙන් සුරනිමල චිත්‍රපටිය රඟපෑවා. ඒකේ මමත් හිටියා. නමුත් ප්‍රධාන චරිත 4 ඇතුළත රජිත හිටියා. ඊට පස්සේ ගොඩාක් චිත්‍රපටි වලට ආවා, ටෙලි නාට්‍ය වලට ආවා. දැන් වේදිකා නාට්‍ය වලත් ඉන්න ඕනේදී පාඩුව කලාවට ගොඩක් තියෙනවා. ඉතින් බොහොම කනගාටුයි. ඒ වගේම තමයි ඔහුගේ බිරිඳත් අපේ යාළුවෙක්. උන් දෙන්න ටෙලි නාට්‍යයක් කරන්න ගිහිලා හමු වෙලා තමයි විවාහ වුණේ. විවාහයෙන් පස්සේ බිරිඳ රංගපාන එක නැවැත්තුවා. එදා ඉඳන් වුණුත් ඉතාමත් හොඳින් ජීවත් වුණා ළමයි දෙන්නත් එක්ක. ඉතින් හදවතේ ඉන්න කල්යාණ මිත්‍රයෙක් නැතිවීම ගැන හුඟක් දුකයි. ඒ වගේම රජිත රොඩ්රිගෝ කියන රංගන ශිල්පියා කලක් ශ්‍රී ලංකාවේ නොහිටියත් ඔහු පසු කාලයක ලංකාවට මාගේ ටෙලි නිර්මාණ කීපයකට දායක වෙලා මටත් ඒ ඔහුගේ රංගන දායකත්වයෙන් උපරිම සහයෝගය ලබා දෙනවා. රජිත කියන්නේ මගේ පරණම යාළුවෙක්. ඇත්තටම රජිත ගන්න මම හිතන්නේ සෑහෙන කාලයක්. ඒකේ වෙඩින් එකට පවා මම ගියා. හිත හොඳ අවංක බොහොම මිත්‍රශීලී හදවතක් තියෙන යාළුවෙක්. ඉතින් හරි කනගාටුයි මේ වෙන්වීම. මම හිතා ගන්නත් බැරි නම් මට ආරංචි වෙච්ච වෙලාවේ අදහ ගන්නත් බැරි වුණා. ඒ වගේ අය ගොඩක් අඩුයි අපේ අතර ඉන්නවා. මොකද මේ වගේ හිතවත් අවංකව බොහොම මිත්‍රශීලීව ආශ්‍රය කරන අය බොහොම අතලොස්සක් වගේ ඉන්නේ මේ ක්ෂේත්‍රේ. ඉතින් ගොඩාක් දුකයි. අපිට කියන්න තියෙන්නේ බෞද්ධයෙක් හැටියට මට උට ඉක්මන් භවයක නිවන් දකිත්වා කියලා. රූපවාහිනිය හා සිනමාව දෙකම ජයගත්ත අධ්‍යක්ෂකවරයෙක් ප්‍රවීණ අධ්‍යක්ෂකවරයෙක් හැටියට සුමිත් කුමාර මහතා ඔබට ඇති ගොඩක් දේවල් කියන්න රාජිත ගැන. හැබැයි කෙටියෙන් සැකවෙන් කියන්න ඕනේ මේ ශෝකාකූල අවස්ථාවේ ඔබට දැනෙන හැටි රජිත මොන වගේද? රජිත රොඩ්රිගෝ රජිත කියන්නේ අතරම හොඳ නළුවෙක් සහ හරිත හොඳ මිනිස්සෙක්. දක්ෂ මිනිස්සෙක්. අපරාධික අපිට අපි බලාපොරොත්තු නැති විදිහට දක්ෂ මිනිස්සු අපෙන් අයින් වුණා. ඒත් අපිත් හම්බෙනවා ගොඩක් කතා කරනවා. නමුත් ඉතින් කාදාකත් හිතුවේ නෑ මෙහෙම දෙයක් වෙයි කියලා ඉක්මනට. මම දකිනවා හිතෙන්නේ රාජිතට ගමන ඉක්මන් වුණා වැඩි කියලා. ඇයි ඔබ එහෙම හිතන්නේ නිකන්? නෑ හරි පිරිමිකමක් තිබුණා නේ. ඇගේ ශක්තිය හැමදේම තිබුණා නේ. රාජිත තව ගමනක් යන්න ගොඩාක් කාලෙ තිබුණා. එයා රංගනේ පැත්තේ දක්ෂ මිනිස්සෙක්. නේ. ඔව් හැබැයි සාමාන්‍යයෙන් මේ හැමදාම දකින්න නිකන් පෙම්වතාගේ චරිතද? ඔබ අධ්‍යක්ෂකවරයෙක් හැටියට ප්‍රවීණ අධ්‍යක්ෂකවරයෙක් හැටියට ඔබට ඔහුව දැක්කේ නැද්ද නිකන් පෙම්වතාව විදියට? නෑ එයාගේ රෆ් චරිතකුත් ගන්න පුළුවන්. රාජිත හැම පැත්තටම නැඹුරු කරගන්න පුළුවන් නළුවෙක් නේ. ඒ නළුකම ඇගේ තියෙනවනේ. මම හිතන්නේ හැම චරිතාංගලවලියෙක් රාජිත. නමුත් එයාට පෙම්වතා තාම හම්බුනේ. නමුත් ඉතින් ඒ වගේ චරිත තව කරන්න කාලයක් තිබුණා. ඒ කාලෙට කලින් රාජිත ගියා. චන්දන රජිත ගැන කතා කරනකොට මට මතක් වෙන්නේ රජිත මම අපි යාළු පදාසියක් කිරලපන ගමේ අලාවට එකතු සම්බන්ධ යාළු පදාසියක් හිටියා. අපි කතා කරන්නේ 1970 දශකයේ මුල් භාගයේ ඉඳලා. එතකොට අපි පාසල් ගිහිල්ලා පාසල නිමා අවසන් කරලා කලා ශාස්ත්‍රයට සම්බන්ධ වෙනකොට රාජිතත් මේ අපේ ගොන්නේ අපි එකට හිටියා. මට මතකයි රාජිතත් එක්ක ඒ ගත කරපු කාලේ පාසල් සිසුවන් හැටියට ගත කරපු කාලේ ඉඳලා කලා ශාස්ත්‍රයට ආපු කාලේ මේ දක්වා ආපු ගමනේ පුදුමාකාර සුන්දර මිනිස්සෙක් ඔහුගේ
ඔහු තුළ ජීවත් වෙනවා. මම දන්නවා ඔහු කලාකරුවෙක් හැටියට කලා ශාස්ත්‍රයේ අපිට එක්ක සම්බන්ධ වෙච්ච නාට්‍ය පමණක් නෙවෙයි, වේදිකා නාට්‍ය පමණක් නෙවෙයි, බොහෝ ටෙලි නාට්‍යවල කටයුතු කිරීමේදී අපි එකට කටයුතු කිරීමේදී පුදුම කාරුණික භාවයක්, සහයෝගීතාවයක් හැම අය වෙනුවෙන් එක්කම ඔහු බෙදාගන්නවා. ඔහු ඇත්තටම මිනිසුන් අතර ජීවත් වුණේ ඔහුගේ තිබුණ යන්නේ කාරුණික භාවය නිසා. අද මේ මලගේ දකින් මෙතෙන්ට අවසන් කටයුතුවට එනකොට මේ තරම් විශාල සෙනගක් ඔහු වෙනුවෙන් එකතුනේ අන්නේ ඔහු තුළ ජීවත් වුණු යහපත් මිනිසයන් නිසා. ඔහු මුදල්ලෝට වඩා ජීවිතේ ඒකරාශී කළේ මනුස්සකම. මිනිසා තමයි ඔහුට අද මේ තරම් විශාල පිරිසක් එක්ක ඔහුට මේ අවසන් ගමන යන්න පුළුවන් වෙන්නේ. අපේ වයසට වඩා පොඩ්ඩක් හරි අඩු වුණාට ඔහු මේ ආපු ගමනේදී මම දන්නවා ඔහු අම්මා තාත්තා ඒ අයත් එක්ක මම කුඩා කාලේ දන්නවා අඳුරනවා. ඒ නිසා මට ඒ අය ගැන උනත් සිහිපත් වෙන්නේ ඔහු අම්මා තාත්තා හරි මාත් එකම සහෝදරියයි ඉන්නේ. ඒ සහෝදරියත් ඔහු කිල්ලපන ගමේ ජීවත් වෙලා පසුව කිල්ලපන ගමේ ඉවත් වෙනවා එනවා මේ පැත්තට පදිංචි වෙනවා. මේ ප්‍රදේශයේ ඔහු මිනිසුන් අතර මිනිසෙක් ඔහු ජීවිත කාලය තුළ හම්බ කරගත්ත මිනිස්සු කියලා මම ඒකයි. ඔහු දක්ෂ කලාකරුවෙක්. ඔහු ළඟ තාරුණ්‍යයේ පිබිදීම ඒ චරිතවලට අවශ්‍ය රූපකාය සහ හඬ ඔහු ළඟ තිබුණා. අන්න ඒ නිසා ඔහු තරුණයන්ගේ තාරුණ්‍ය තුළ තවමත් ඔහු ජීවත් වෙන කෙනෙක්. ජීවත් වුණ කෙනෙක්. ඔහුට හොඳ අනාගතයක් තිබුණා තව ඉදිරියට මේ කලා ශාස්ත්‍රය තුළ. මම දන්නවා මේ මාසයකට විතර උඩදී මහාචාර්ය සුනිල් මහත්මයාගේ චිත්‍රපටයේ ප්‍රධාන භූමිකාවක් චරිතයක් රංගපෑවා. ඒකේ අවසන් කටයුතු නිමා වෙනවත් එක්කම තවත් ඔහුට වැඩ කිහිපයක් ඇවිල්ලා තිබුණා. මොකද මට දුරකථනයෙන් කතා කරන වෙලාව එහෙම දෙයක් තිබුණා. ඒ නිසා මේක තමයි අපේ ජීවිතයේ සත්‍ය. අපි ඉපදෙනවා, ඊට පස්සේ ජීවත් වෙනවා, අවසානයේ මේ ගමන අපි යනවා. ඒක තමයි ලෝක සනාතන දහම. ඔහුත් ඒ ගමන එකතු වුණා. කොහොම නමුත් මම ප්‍රාර්ථනා කරනවා ඔහු පතන බෝධියේදී අවසානයේදී නිවන් මඟ කරා ලංවන්නට ඔහුට හේතු වාසනා ඇති වේවා. නිසා මගේ දයාබර මිත්‍රා වෙනුවෙන් කතා කරන්න තව කොච්චර දේවල් තිබුණත් අද ඔහු අපෙන් සමුගන්නවා. ඔහුට මම ගෞරව කරනවා. ඔහුට නිවන් සුව අත් වේ. රජිත රොඩ්රිගෝ මට ඇත්තට මුණ ගැහෙන්නේ මගේ රජිතගේ දීර්ඝකාලීන මිත්‍රත්වයක් නැහැ. රජිත මට මුණ ගැහෙන්නේ ඇත්තටම අවුරුදු 4ක 5ක වගේ සම්බන්ධයක් තමයි අපි දෙන්න අතර තියෙන්නේ. නමුත් අර පුද්ගලයෙක් හඳුන ගන්න දීර්ඝ කාලයක් ආශ්‍රය කරන්න අවශ්‍යතාවයක් නැහැ. කෙටි කාලයක් ආශ්‍රය කරනකොට කෙනෙක් පිළිබඳව හොඳ අධ්‍යයනයක් ලබන්න පුළුවන්. මම මාර්ගම සමසංවිධායකවරයා හැටියට කටයුතු කරනවා සමගි ජන බලවේගයේ. එතුමා මේ සමගි කලා සංසදයේ සන්ධානයේ සභාපතිවරයා. ඉතින් අපි දෙන්නම කලාකාරයෝ. ඉතින් මට ඇත්තට මෙතෙන්දි තමයි මුණ ගැහෙන්නේ. මම දැක්ක එක්තරා දෙයක් තමයි රජිත ඇවිල්ලා ජේෂ්ඨයන්ට ඇත්තටම ගරු කරන මේ කලාකාරයෝ. ඇත්තට මම ඒක දැකලා තියෙනවා. හැම වෙලෙම සවන් දෙන්නේ. හොඳට අහුම්කන් දීලා හොඳ වැඩ කටයුතු කරන්න හැකියාවක් තිබුණ සහ තනත් ජීවිතය කියන්නේ ඕක තමයි.
පණනන් තනාග පිණිබිදු වන්න. අවුරුදු 59ක් කියලා කියන්නේ ජීවිතයේ භාගයකටත් වඩා අඩුයි. සාමාන්‍ය 120ක් ගත්තොත්. ඉතින් ජීවිතයේ අවුරුදු 59ක් ගත කරනකොට එතුමා ඇත්තටම බිරිඳට දරුවන්ට වෙන්න ඕනේ කාර්යභාරයක් එතුමා කරලා තියෙනවා. දරුවෝ දෙන්නට හොඳ අධ්‍යාපනය ලබා දීලා තියෙනවා. ඉතින් අද අහම්බෙන් එතුමා අපෙන් සමුගත්තත් දියණියටයි පුතාටයි ජීවිතය සරි කරගන්න එතුමයි මාර්ගය හදලා තමයි සමගෙන යන්නේ. ජීවිතේ අපිට එකක් පසක් කරගන්න තියෙන්නේ. රජිත අපෙන් සමගෙන ගියා. ඉතින් අපි හිතන්න ඕනේ අපිත් මේ සමාජයේට අද මේ අද මේ වයිස් කට් එක ගන්න වෙලාවේ මම මේ ස්ථානයේ විශාල කලාකරුවෝ පිරිසක් රැඳිලා ඉන්නවා. ඉතින් ඇත්තටම මේ රජිත වෙනුවෙන් මෙච්චර කලාකරුවෝ පිරිසක් මේ සතිය දවසක සහභාගී වෙන්න හේතුව තමයි රජිත ඇත්තටම හොඳ කලාකරුවෙක් වීම, හොඳ හිතවතෙක් වීම, හොඳ මිත්‍රයෙක් වීම. ඒ නිසා අපි රජිතගේ සමුගැන්ම හරහා අපිට හිතා ගන්න අපිට හොඳ දේ කළොත් අපිට ජීවිතයේ ඉදිරියේදී ජනතාවගේ ඒ විදිහේ ප්‍රශංසාවට ලක් වෙන්න පුළුවන්. එකසේටත් රජිත ඔබට නිවන් සුව ප්‍රාර්ථනා කරනවා. ඇත්තටම රාජිත කියන්නේ සියලු කලාකරුවන් සමග එකට එක්රැස් වෙලා හැම දෙයකටම සහභාගී වෙලා ඉතාමත් නිහතමානීව සහෝදරත්වයෙන් කටයුතු කරපු කලාකරුවෙක්. ඇත්තටම හරිම වේදනයි. මොකද මේක අකල් මරණයක්. ඉතාමත් අඩු වයසෙන් තමයි මේ මරණය සිද්ධ වුණේ. ඇත්තටම ශේෂ්ත්‍රයට සහ ශේෂ්ත්‍රයේ ඉන්න සියලුම කලා ශිල්පීන් ශිල්පිනියන්ට ඉතාමත් ලොකු පාඩුවක් කියලා මම හිතනවා. එතකොට රාජිතගේ මරණය මොහොත දක්වාම මම දැක්කා Facebook එතකොට TikTok හැම මාධ්‍යකින්ම ප්‍රචාරණ කටයුතු ටික ටට්ටක් ගාලා සිද්ධ වුණා. හැමතැනම ඒ ටික පබ්ලිසිටි කරා. ඒ වගේම මම හිතනවා හැම කලා සංවිධානයකින්ම සමාජ මාධ්‍ය ජාලාවලින් TikTok වලින් හැම මාධ්‍යකින්ම ඒ වෙන්න ඕනි යුතුයකම රාජිත වෙනුවෙන් ඉෂ්ට වුණා. ඉතින් මෙවැනි අකල් මරණයක් කිසිම ආත්මයක නොවේවා කියලා මම මේ වෙලාවේ ප්‍රාර්ථනා කරනවා. අද නිහඬ මාවතක ගියත් ඔබේ මතකය අප හදවතේ සදා අමරණීයයි. නිවන් සුව පතමින් ජීවිතය යනු එක දිනක නතර වන ගමනක්. ඔබගේ මාවත සංසාරේ නිමාවට ළඟා වේවා. ඔබට නිවන් සුව ලැබේවා මිතුර. මිතුරෙකු ලෙස ඔබ දුන් ආදරය අපට සදා මතකයි. අප අතරින් වෙන්ව ගියත් ඔබගේ ආත්මයට නිවන් සුව ලැබේවා. සිල්වර් ස්ක්‍රීන් සංගමය. ඔබට රාජිත රොඩ්රිගෝ හමු වෙන්නේ මොන විදියටද? රාජිත මට හම්බෙන්නේ 1983 වර්ෂයේ චිත්‍රපටයේ මේ වාරේ මගේ කියලා ලයනල් පඬුවාල මහත්තයා ඩිරෙක්ට් කළේ. ඒක නිෂ්පාදක ජීවන් කුමාරතුංග. ජීවන් කුමාරතුංග තව යාළුවෙක් කියලා එයාත් මලා පාන්දුරීදී මට පොඩ්ඩක් මතක නැහැ නම. ඒකට ඇත්ත කරම ගෙදර තමයි රජිත හම්බුනේ තිමිර ගස්සෑ රජිත වැඩ කරපු ඔෆිස් එකේම. අනිත් රජිත ප්‍රවීණ ආකිටෙක් කෙනෙක්. දක්ෂයෙක්. ඊට පස්සේ මට කතා කරලා රජිත ගැන මැරෙන මිනිහ කැටේ ජීවිතත් මිනිස්සෙක්. මොකක් කෑ මැරෙන්නේ? රජිත දන්න රජිත මැරෙන්නේ නැහැ. අදවති හොඳ මිනිස්සෙක්, උගත් මිනිස්සෙක්, හොඳ ලංකා ප්‍රසිද්ධ ඉස්කෝලේකට රොයල් එකේ ගිය ඉස්කෝලේ කෙනෙක් මිනිහ හොඳ පරම්පරාවක් ওই තාත්තත් දක්ෂ පරිපාලකෙක් හොඳ පවුලක් පිට ගත කරු මිනිස්සෙක්. රජිත ගැන මට කියන්න තියෙන එච්චරයි. රජිත මලා ඉවරයි. රජිතගේ ගතිගුණ අපි තියා ගන්නවා. මිත්‍රත්ව කියන්නේ ඒක. රජිත කාත්‍ර තිනා වෙදිනවා. මෙච්චර සෙනගත් කාවි රජිතයේ තියෙන මනුස්සකම.
මට කියන්න තියෙන එච්චර. රජිත ඔබට නිවන් සප ලැබේවා. රජිත රොඩ්රිගෝ කලාවේ බොහොම අහිංසක නිහතමානී චරිතයක්. කලාකරුවෙක් වශයෙන් නාට්‍යකරුවෙක් වශයෙන් ඇත්ත වශයෙන්ම බොහොම නිහතමානී සුහදශීලී චරිතයක් තමයි රජිත රොඩ්රිගෝ කියලා කියන්නේ. රජිතගේ තාත්තා ඇවිල්ලා දේශපාලනයට සම්බන්ධ උපනගරාධිපති කෙනෙක් වශයෙන් කොළඹ දලා ඒ පරිසරයත් එක්ක තමයි රජිත එන්නේ. රජිත පළවෙනියෙන්ම ඇඩ් කරන්න හම්බ වෙනකොට මටත් රජිතත් එක්ක මගේ සමකාලීනිකෙක් වශයෙන් වැඩ කරන්න මට පුළුවන්කම ලැබෙනවා. අත වශයෙන් මම කියන්න ඕන මම රඟපාපු නාට්‍යයක තමයි රජිතගේ බිරිඳ රඟපාලා ඒ දෙන්න සම්බන්ධ වුණේ ඒ නාට්‍යයේ. ඉතින් එහෙම අපේ බොහොම සම්බන්ධයක් තිබුණා. ඊට පස්සේ රජිත කාලයක් විදේශගත වෙලා හිටියා. විදේශගත වීම පසු නැවත ඇවිල්ලා නැවත රංගන ක්ෂේත්‍රයට සම්බන්ධ වුණා. අත වශයෙන්ම මගේ කතරගම ප්‍රේම නාට්‍ය චරිතයක් කරන්න රියසල් ඇවිල්ලා පුහුණුවීම් කරලා සෑහෙන කාලයක් මාත් එක්ක ඉඳලා නමුත් ඔහුගේ මම දන්නේ මේ අසනීප තත්ත්වය ඒ වෙනකොට තිබුණාද කියන එක. නමුත් ඔහුගේ අසනීප තත්ත්වයක් නිසා ඔහුට රියසල් එන්න බැරි වුණා. ඉතින් අත වශයෙන්ම කතරගම ප්‍රේමායකේ ප්‍රධාන චරිතයක් රඟපාන්න බලාපොරොත්තුෙන් හිටියා. ඒ කියන්නේ හින්දි මහත්තයා කියන චරිතය කතරගම හින්දි මහත්තයා කියන චරිතයට මම තෝරගෙන හිටියේ රජිත. ඉතින් අත වශයෙන්ම රජිතට මගේ නිර්මාණයක රංගපාන දුන්න අවස්ථාව තමයි ඒ ගිලිලා ගියේ. ඔහුගේ අසනීප තත්ත්වය නිසා වෙන්න ඇති. ඒ තරම්ම නිහතමානී. අත වශයෙන්ම මොකද නිහතමානී කියලා මම කියන්නේ ඔහු අංග වේදියෙක් වශයෙන් අත වශයෙන්ම බොහෝම සියලු නායකයන් කා එක්කත් බොහොම සුහදශීලීව කටයුතු කරපු පුද්ගලයෙක්. එයා කවදාවත් වචනකින්වත් මිනිහෙකුගේ හිතක් රිදෙන්න කතා කරපු නැති කෙනෙක්. ඉතින් මාත් එක්ක රියසල් ඇවිල්ලා සුදර්ශිය නිහාල්සිල්ලා වේදිකාව මත රියසල් කරනකොටත් පොඩි දරුවෙක් වගේ ඔහුගේ හැසිරීම් රටාව බොහොම හැමදේම කියන දේවල් අධ්‍යක්ෂකවරයා වශයෙන් කියන දේවල් ඔක්කොම ඔලුවට අරගෙන ඊට පස්සේ එන්න ඇවිල්ලා ඒවා බොහොම සාකච්ඡා කරලා වෙලාවට වැඩ කරන එහෙම පුද්ගලයෙක්. ඉතින් අත වශයෙන්ම රජිතගේ විදේශගත වීමත් එක්ක රජිත නළුවෙක් වශයෙන් ශේස්ත්‍රයේ ප්‍රසිද්ධ වෙන එක පොඩ්ඩක් අඩු වෙලා ගියා. ඔහුගේ කාලයක් ඔහු විදේශගත වෙච්ච නිසා. නමුත් රජිත කියන්නේ සිංහල සිනමාවේ සිංහල වේදිකාවේ ඒ වගේම ටෙලි නාට්‍යවල බොහොම හොඳ චරිත නිරූපණය කරපු රංගන ශිල්පී. ඉතින් ඔහුගේ හදිසි වියෝග ඇත්තටම කලාවට මහා පාඩුවක්. මොකද වේදිකා නාට්‍ය කලාවට ඔහු ඉතාමත්ම ඇලුම් කරපු පුද්ගලයෙක්. ඒ නිසා තමයි මම කියන්නේ වේදිකාවත් එක්ක සම්බන්ධ වෙච්ච නළුවෙක් අපාතරින් හදිසියෙ මේ වගේ වියෝ වුණාම ඒ වේදිකා නාට්‍ය වල ආපහු නළුවෙක් හදන්න තියෙන අපහසුතාවය. ඒ වගේම තමයි ඔහුගේ රංගන විලාසය නැවත හදාගන්න අධ්‍යක්ෂකවරුන්ට බොහොම අමාරු කාර්යයක් වෙනවා. ඉතින් ඒ වගේ සුහදශීලී කෙනෙක් විශේෂයෙන්ම ඒ වගේ සුහදශීලී රංගන ශිල්පියෙක් අපාතරින් වියෝ වීම ඇත්තටම කලාවටත් නාට්‍ය කලාවටත් විශේෂයෙන්ම වේදිකා නාට්‍ය සිංහල වේදිකා නාට්‍ය කලාවටත් බොහොම කනගාටුදායක සිද්ධියක්. ඉතින් ඒ නිසා අපි ප්‍රාර්ථනා කරනවා මම අවංක වශයෙන් මගේ සමකාලීනයට මම ප්‍රාර්ථනා කරනවා නැවතත් ඔහු අප අතර නැවතත් ඉපදෙන්න වාසනාව ශක්තිය ධෛර්යය ප්‍රාර්ථනා කරමින් ඔහුට නිවන් සුව අත් වේවායි කියලා මම ඉල්ලා සිටිනවා ප්‍රාර්ථනා කරනවා. ඇත්තටම මට නම් හරිම දුකයි. ඇත්තටම චන්දන කියනවා නම් මගේ ඉස්සලම ස්ටේජ් ඩ්‍රාමා චිරිලාරිය පාර අධ්‍යක්ෂණය කරපු ස්ටේජ් ඩ්‍රාමාගේ ඔහුගේ ඉස්සලම ස්ටේජ් ඩ්‍රාමා මගේ ඉස්සලම ස්ටේජ් ඩ්‍රාමා එක සීමායිකේ රජිතයිමයි පෙම්වතුන් විදියට තමයි ඇඩ් කරේ. ඉතින් ඔයා නිකන් හිතන්න මට කොහොම දුකක් අද ඇති වෙනවද කියලා. මට ඇත්තටම හරිම දුකයි. ඉතින් මේක තමයි ජීවිතය කියන්නේ. අපිටත් කවදා හරි යන්න වෙනවා. ඉතින් රජිත ඉක්මන් වුණා. ඉතින් මම ඇත්තටම එයාට නැවත අපි අතරම ඉපදෙලා සසර කෙලවර නිවන් සුව ලැබෙන්න කියලා මම ප්‍රාර්ථනා කරනවා. ලංකා ඔබත් එක්ක රාජිත මොන විදිහට සම්බන්ධ වුණේ?
ගිය අවුරුද්දේ රෝහණියකගේ බර්ත්ඩේ එක දවසෙත් අපි හිටියේ එකට. මේකනේ හොටස් එකේ අපි ගොඩක් එහෙම හම්බ වෙලා තියෙනවා. හිතා ගන්න බෑ මේක මොකක්ද උනේ කියලා හිතා ගන්න බෑ ගොඩක් දුකයි. ඔව් ඇත්තටම රජිත රොද්දුගු ගැන බොහොම කනගාටුවෙන් තමයි මේ කතා කරන්නේ. අපි හම්බුනේ අපි චිත්‍රපටයක් කරන්න ගිය ඇල්ල මේ බණ්ඩාරවෙල ඇල්ල නගරයට ගිහිල්ලා චිත්‍රපටය කරන්න ගියා. අපි ගියේ ආවේ දෙකේම එකම මේ වාහනේ දෙන්න එකම සීට් එකේ එනකොටත් එකම සීට් එකේ. ඒ යන අතරේ අපි අතර වෙච්ච කතා බහ හැටියට මට නම් තේරෙන්නේ රජිත මේ තරම්ම මේ අපිට හිතවත් පුද්ගලයෙක් කියලා. ඇත්තටම බොහොම ලෙන්ගතු කෙනෙක්ව මුණ ගැහුණාම ඒ මනුස්සයත් එක්කලා බොහොම ආදරෙන් කතා කරන පුද්ගලයෙක් රජිත එක්කලා රංගපානවයි කියන එකත් බොහොම අමාරු කාර්යයක් නෙමෙයි. හරිම සිම්පල්. හරිම ආදරවන්ත විදිහට හැම කෙනෙකුටම සලකගෙන අනේ අයියේ කොහොමද මෙහෙම කින්න බන්ද කියලා කතා බහ කරගෙන තමයි රජිත කොයි දේත් මේ රංගපෑමේ හැටියට ඉදිරිපත් කරන්නේ. මට ඇත්තටම හරිම කනගාටුයි. මොකද රජිතත් අපිට හම්බෙලා මම නම් රජිත හම්බෙලා සෑහෙන කාලයක් නෙමෙයි. ඊට පස්සේ අපි සමිති සමාගම් වල හම්බෙලා තියෙනවා. නමුත් ඒ ඇල්ල ගියේ සංචාරයේදී ඇල්ල ගියේ මේ ෂූටින් වලදී මට අතහරින්න බැරිම පුද්ගලෙක් වුණා රජිත. ඊට පස්සේ මම දෙපාරක් තුමාරක් දුරකථන ඇමතුමක් දීලා මිනිහත් එක්කලා කතා කළා. බොහොම ලෙන්ගතුකමෙන් හරිම කතා කළේ අනේ අයියේ කොහොම හරි එන්නකෝ අපි ආයේ මුණ ගැහමුකෝ කියලා. ඉතින් බොහොම කනගාටුයි අපිට මේ තරම් හොඳ යාළුවෙක් දක්ෂ නළුවෙක් අපි අතරින් වෙනවීම ගැන මම බොහොම කනගාටු වෙනවා. මම රජිත රොද්රිගුට නිවන් සුව ප්‍රාර්ථනා කරනවා. රජිත රොඩ්රිගු ඇත්තරම කලාකරුවෙක්. ඊටත් වඩා ගියපු දෙයක් තමයි මනුස්සකම. ඒ සහෝදරත්වය අපිට නිම කරන්න බෑ. අද අප අතරින් මෙන් වුණත් අපි කවදාවත් අපිට අමතක කරන්න බෑ මේ චරිතය. මොකද ඒක චරිතයක් නෙවෙයි දැවැන්තයි. ඇත්තරම හිතවත්කම ඒ කියන්නේ මිනිස්සුත් එක්ක හිටිය පුද්ගලයෙක් නේ. මං කියන්නේ මේ මාත් එක්ක ගැන නෙවෙයි මේ මුළු සමාජයත් එක්කම හිටිය කෙනෙක්. මුළු කට පුරාම hina වෙලා වචනයකින් හරි කතා කරලා ඒ ලෙන්ගතුකම ඒ මට දැනුත් මැවිලා පේනවා මේ එයාගේ හැසිරීම එයාගේ රටාව. ඇත්තටම මේ මැරෙන්න ඕන කෙනෙක් නෙවෙයි. ඇත්තටම අද මේ මැරලා ඉන්නේ. ඒ වුණත් කාටත් අපිට මේක පොදුයි. ඒ පොදු ජීවිතය අපිට මේක තමයි ඉතින් හැම කෙනාගේම ජීවිතේ. ඒ මොනවා වුණත් අපි අර ආදරේ බැඳීම සෙනෙහස ඒක නැති කරන්න නම් බෑ කාටවත්. ඒ මතකය අවදි වෙනවා අපිට නිතරම. මතකය නැති කරන්න බෑ. මට යම් දෙයක් මතක් වුණා. ඊට මාස 3කට උඩදී අපේ ගෙදර ඇවිල්ලා ප්‍රේමනාත් රත්නායකයි මයික් ප්‍රනාන්දුයි රජිතයයි තුන් දෙනාම ඇවිල්ලා හොඳට සින්දු කියලා නටලා සතුටු වුණා. ඒක මට අමතක වෙන්න බෑ. අන්තිම මොහොත තමයි මට මේ හම්බුනේ මාස 3කට උඩදී. ඒ වුණත් ඉතින් හොඳ මිතුරෙක් අපිට නැතු වුණා. ඒකයි අන්තිමට කියන්නේ.